හෙලෝ, අද අපි පාස්ටර් ජෙරොම් ගැන කතා කරමු. මේක මම මේ එහෙන් මෙහෙන් පෝස්ට් දැකලා කට්ටියගේ හැලි දැකලා කතා කරන වීඩියෝ එකක් නෙමෙයි. පොඩ්ඩක් ඉන්න, එච්චර හිනා වෙන්න එපා ඉක්මනින්. පොඩ්ඩක්. Let's talk about it. සමා වෙන්න ඕනේ. මම එයාට ප්‍රොෆෙට් කියලා අමතන්නේ නෑ. මං එයාට අමතන්නේ පාස්ටර් කියලා විතරයි. ඔව්, ඊට පස්සේ ඔයාගේ පාප වලට සමාව දෙන්නම්. මං කියන්නකෝ නම. දැනට නම කියන්න. මම දන්න විදියට සහ මගේ අම්මගේ ඉන්ෆර්මේෂන් අනුව පාස්ටර් ජෙරොම් ප්‍රොෆෙට් ජෙරොම් උනේ ඌබට් ඒන්ජල් ලංකාවට ආවට පස්සේ. ඔයගොල්ලන්ට තව දෙයක් කියන්න ඕනේ. මම හැමෝටම දිවැසිවරයෙක් නෙමෙයි. මම ඕගොල්ලන්ට තමයි දිවැසිවරයා. මම ගියේ ස්පෙෂල් ඔකේෂන්ස් වලට විතරයි. මං හිතන්නේ මම ක්‍රිස්මස් මාස් දෙක තුනකට ගිහිලා තියෙනවා. ඔහොම ඔහොම අම්මි අර මට එන්න කිව්වම මං යනවා. මොකද මං ඉස්සර ඉඳන්ම කැමති නෑ. මගේ අප්පාචි බුද්ධ ආගමේ, මම ඒ වෙනකොට අදහැව්වේ රෝමානු කතෝලික කියන ආගම. එතකොට මම ගියේ කතෝලික පල්ලියට.